Hello everyone. දැන් අද දවසේ ප්‍රශ්නය මිනොක්සිඩිල් වල side effects තියෙනවද කියන එක. දැන් මිනොක්සිඩිල් කියන්නේ මොකක්ද? ඒක ඔළුවේ ආලේප කරන බෙහෙතක්. ඒකෙන් වෙන්නේ කෙස් වර්ධනයක්. මේක ලංකාවේ දැන් අවුරුදු ගානක් තිස්සේම තිබුණු බෙහෙතක්. උඹදෙනෙක් මූලිකව කෙස් යන පටන් ගත්තාම ඔළුවේ ගාන්නේ මිනොක්සිඩිල්. and ඒකෙන් වෙන්නේ අර තියෙන කෙස් ටික ආරක්ෂා වෙනවා යම් ප්‍රමාණයකට කාගෙත් එක විදියකට නැහැ. හැබැයි කෙස් සුළු ප්‍රමාණයක් වර්ධනය වෙන්න පුළුවන්. ඇත්තටම දැන් මෑතකදී ලංකාවේ PRP කියලා එන්නතක් හුඟක් ප්‍රචලිත වෙලා තියෙනවා. ඒ එන්නත ඔළුවේ විදින්න තියෙන්නේ platelet growth factors. ඒ කියන්නේ තමන්ගේ මුළු දෙරේ අරගෙන ඒකේ තියෙන growth factors වලින් තමයි stimulation එක ගන්න හදන්නේ. ඒකට සමාන ප්‍රතිඵල දෙනවා මේ minoxidil එක. හැබැයි මේක විදින්න ඕනේ නැහැ. අර PRP එක වගේ ඔළුවට විදින්න ඕනේ නැහැ. මේකේ ආලේප කරන් තියෙන්නේ දවස් දෙපාරක්. දැන් ආලේපෙම අතරම ඒකේ ඇල්කොහොල් මිශ්‍රණයක් තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔළුව වේදන ගතියක් තියෙනවා. සමහර අයට ඉස්සොරිය උඟක් වැඩි වෙනවා. ඔළුව කැහිල්ලක් එනවා. ඒකත් එක්කම කුරුල්ලා එහෙම මතුවෙන්න පටන් ගන්න පුළුවන් මූණේ හා බෙල්ලේ. දැන් ඒ මිශ්‍රණය හින්දා හැබැයි මිනොක්සිඩිල් වලම ඉෆෙක්ට් එකක් තියෙනවා. මිනොක්සිඩිල් වලින් කරන්නේ අතරම රුධිර සංසරණය වැඩි කිරීමක්. මේක blood pressure medication එකක්. ඉතින් ඒක blood pressure අඩු කරන්න තියෙන්නේ. ඒතර වෙන්නේ රුධිර වාහිනී විවෘත වෙනවා. ඒතර රුධිර සංසරණය වැඩි වෙනවා ඒ හිසේ ප්‍රදේශයට. මොකද කෙස් වර්ධනයට රුධිර සැපයීම හුඟක් අතිශයින් වැදගත් දෙයක්. මොකද ඔක්සිජන් ප්‍රමාණය තියෙනවා, පෝෂ්‍ය ප්‍රමාණය තියෙනවා කෙස් ගහක් වර්ධනය වෙන්න. එතකොට මෙතන මේ මිනොක්සිඩිල් එක ඔළුවේ ගන්නකින් තව ඉෆෙක්ට් එකක් තියෙනවා. ප්‍රොලැක්ටින් කියලා හෝමෝන් එකක් වැඩියෙන් රිලීස් වෙනවා මිනොක්සිඩිල් හින්දා. දැන් ප්‍රොලැක්ටින් එක කාන්තාවන්ගේ පියුරෝල මව්කිරි නිෂ්පාදනයට අවශ්‍ය හෝමෝන් එකක්. පිරිමින්ගෙත් ප්‍රොලැක්ටින් නිෂ්පාදනයක් පුළුවන්. නමුත් වෙන්නේ මේ විශේෂයෙන්ම මේ මිනොක්සිඩිල් එක ඔළුවේ ගෑවම ප්‍රමාණය වැඩි වුණොත් ප්‍රොලැක්ටින් secretion එක හින්දා ප්‍රොලැක්ටින් නිෂ්පාදනය නිසා පිරිමින්ගේ පියුර හැදෙන්න පුළුවන්. ඉතින් අතරම ඒකේ side effect එක ඒකයි. ඒකත් එක්කම ප්‍රොලැක්ටින් වලින් sexual පැත්තෙන් ප්‍රශ්න එන්න පුළුවන්. කියන්නේ libido එක අතර ඒක අඩු වෙන්න පුළුවන්. ඒකත් එක්කම මහන්සි ගතියක් තේරෙන්න පුළුවන් fatigue එකක්. ඉතින් අර මිනොක්සිඩිල් එක මේ blood pressure අඩු කරන හින්දා කර කැවිල්ල එතකොට අතිශයින් මහන්සි ගතියක් ඉතින් ඒ වගේ side effects උත් ඒ blood pressure medication effect එකෙන් තියෙන පුළුවන්. හැබැයි ඒකට අමතරව prolactin secretion එකේ side effects තියෙනවා. ඒතර අතරම minoxidil එක හොඳ බෙහෙතක් නෙවෙයි. අනිත් එක ඒක නැවතුවාම කෙස් යන එක ඉතා ඉක්මනට වෙනවා. ඒ කියන්නේ ඉක්මනටම සීක්‍රෙම කෙස් යන පටන් ගන්නවා. ඔක පාවිච්චි කරපු අය හුඟ දෙනෙක් දන්නවා. ඒකට ඒ එක්ස්පීරියන්ස් එක තියෙනවා. ඉතින් ඊට වඩා හොඳ බෙහෙතක් තියෙනවා. අතන Finasteride 0.25. ඒක ඔළුවේ එකපාරයි ගන්නත් ඕන. දැන් තාප්පු දත් වලින් ඒක තමයි හොඳම බෙහෙත. ඉතින් ඒක අපේ ආයතනය හරහා නොමිලේ කරගන්න පුළුවන් මාසෙක සැරයක්. ඉතින් ඇවිල්ලා කරගන්න අපිට කෝල් එකක් දෙන්න. කෙස් යනවා නම් කෙස් තුනි වෙලා නම් ඉතින් අපි සහාය වෙන්නම්. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. keshatransplant